ඔව් මට විශේෂ දෙයක් කියන්න තියෙනවා මේ මාස්ක් එක දාන එක සම්බන්ධව ගොඩක් අය කරන වැරැද්දක් තමයි දැන් නිරෝධායනය වෙනකොට ගෙදර ඉඳලා තනියම යා කාමරේ ඉන්නේ නමුත් කාමරේ ඉඳද්දිත් මාස්ක් එක දාගෙන ඉන්නවා මේක කරන්න අවශ්‍ය නැහැ හරි තමන් තනියම කාමරේ ඉන්නවා නම් ඒ තනියම ඉන්න වෙලාවෙදී මාස්ක් එක දාන්න එපා කාමරේ වෙන අයත් ඉන්නවා නම් අපිට සමහර වෙලාවට මාස්ක් එක දාගෙන ඉන්න වෙනවා හැබැයි නිදා ගන්නකොට නිදා ගන්නකොට මාස්ක් එක දාගෙන නිදා ගන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. හරි. ඊළඟට ඔයගොල්ලෝ එළියට යනවා නම් කාමරෙන් එළියට එනවා නම් අනිවාර්යයෙන්ම මාස්ක් එකක් දාගෙන එන්න. නිකන් හරි ගෙදර අනිත් අයට කොරෝනා නැති කෙනෙක්ට කාමරේට යන්න වුණොත්, හරි පුළුවන් තරම් කාමරේට යන්න එපා. හදිස්සි යන්න වුණොත් අඩුම ගානේ මාස්ක් දෙකක්වත් දාගෙන ග්ලව්ස් දාගෙන යන්න කාමරය ඇතුළට. එළියට ඇවිල්ලා මාස්ක් අයින් කරන්න. ඉතින් මේක හොඳට මතක තියාගන්න. ඊළඟට අනිත් දේ තමයි මාස්ක් එකක් දාගෙන දවසම ඉන්නකොට තම්පි හුස්ම ගන්නකොට ඒ හුස්ම පිට කරනකොට මේ ජල වාෂ්ප නිසා මාස්ක් එක තෙත් වෙනවා. මේ විදිහට මාස්ක් එක තෙත් වුණාම තමයි අර බ්ලැක් ෆංගස් කියලා ලෙඩක් ආවේ මතකද ඉන්දියාවේ ගොඩක් තියෙන්නේ ලංකාවෙත් මන්නාරම් පැත්තේ ආවේ ඒ ෆංගස් වගේ ආසාදන එන්නේ මේ තෙත් ගතියක් තිබුණාම මාස්ක් එක. ඒක හින්දා ඔයගොල්ලෝ දාන මාස්ක් එක පිරිසිදු වෙන්න ඕනේ වියලි වෙන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. දැන් අපි පරිසරයෙන් එන දිසබීජ වලින් මේ ආරක්ෂා වෙන්න මාස්ක් එක දාලා ඒ මාස්ක් එක පිරිසිදු නැත්නම් ඒ මාස්ක් එක නිසා ලෙඩ වුණොත් එහෙම අපරාධේ මාස්ක් එක දාන එකෙන්. ඒක නිසා ඒකත් මතක තියාගන්න මාස්ක් එකක් දානකොට. අනිත් එක තමයි මාස්ක් එකක් අයින් කරනකොට අපි මාස්ක් එකක් ඩිස්පෝස් කරනකොට විසික් කරනකොට මෙන්න මේ ඉලාස්ටික් එක මේ කොටස මේ ඉලාස්ටික් එක කපලා විසික් කරන්න. මොකද මේවා පරිසරයට යන්නේ මේකෙන් කුරුල්ලෝ මාළු ඒ වගේ ජීවීන්ට අහිතකරයි මේවා වල පැටලෙනවා මේක කපලා දැම්මේ නැත්නම්. ඉතින් ඒක ලොකු පරිසර හානියකුත් වෙනවා. ඒක නිසා ඒකත් හොඳට මතක තියාගන්න. හරි. රයිට් එනං බොහොම ස්තුතියි. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගලන්ට මාව හමතන්න පුළුවන්. මගේ WhatsApp අංකය 0777268018. මගේ වොයිස් නම්බර් එක 0707268018. මම තරින්දු ෆර්නාන්ඩෝ ඉන්ටිග්‍රේටඩ් හෙල්ත් ප්‍රැක්ටිෂනර්. සියලු දෙනාටම සුවපත් සතියක්.